ස්මාර්ට් දුරකථනයක් පාවිච්චි කරන ඕනෑම කෙනෙකුට මුහුණ දෙන්න වෙන භයානකම අත්දැකීමක් තමයි ටච් ස්ක්‍රීන් එක අක්‍රියාකාරී වීම. විවිධ හේතු නිසා මේ සිදුවිය හැකියි. මෙහෙම දෙයක් වුණු ගමන් අපි දුරකථන අලුත් වැඩියා කරන තැනකට ගිහින් අලුත් ටච් ස්ක්‍රීන් එකක් දාගන්නවා. කුමක් හෝ හේතුවකට අපට අලුත් ටච් ස්ක්‍රීන් එකක් ඉක්මනින් දමා ගන්න නොහැකි වුණොත් මේ දුරකථනය පාවිච්චි කරන්න නොහැකි වෙනවා. එවැනි අවස්ථාවකදී දුරකථනයෙන් ප්‍රයෝජනය ගන්න ක්‍රමයක් ගැනයි මේ කියන්න යන්නේ. ඒ තමයි දුරකථනයට මවුස් එකක් සම්බන්ධ කර ගැනීම. නමුත් මවුස් එකක් කෙලින්ම දුරකථනය හා සම්බන්ධ කළ නොහැකි. මේ සඳහා අපට OTG එකක් අවශ්‍ය වෙනවා. මෙවැනි OTG කොළඹ පිටකොටුවෙන් නම් රුපියල් 100ක් වැනි මුදලකට ලබා ගන්න පුළුවන්. මෙහිදී කළ යුත්තේ ඉතාමත් සරල දෙයක්. මවුස් එක මෙන්න මේ ආකාරයට OTG එකට සම්බන්ධ කරගන්න ඕන. ඉන්පසුව OTG එක දුරකථනයට සම්බන්ධ කළ යුතු වෙනවා. දැන් ඔබට පේනවා ඇති දුරකථන තිරයේ මවුස් පොයින්ටර් එකක් දිස්වන ආකාරය. අපිට මේ ආකාරයට මවුස් එක උපයෝගී කොටගෙන දුරකථනයෙන් වැඩ කටයුතු කරගන්න පුළුවන්. අලුත් ටච් ස්ක්‍රීන් එකක් දමා ගන්න අතුරු ඔබට මේ ආකාරයට දුරකථනය පාවිච්චි කරන්න පුළුවන්.